මේ ෆෝන් එක ආන්සර් කරන්නේ නෑ. ඔබතුමාලා උසාවි නියෝගයක් අරන් එන්න මම ඒකට එකඟයි. මේක දොර ගේට්ටුව අරින්න බෑ සර්, කීයටවත් අරින්න බැහැ. තියෙන තත්ත්වය හැටියට ඔබතුමියත් ඇරෙස්ට් කරන්න පුළුවන්. කමක් නෑ සර්. කමක් නෑ. මම වැරදක් කරලා තියෙනවා නම් මම ඒක ඇරෙස්ට් වෙන්න බය නෑ. මම වරදක් කරලා තියෙනවා නම්. ඔබතුමා ගම්පහ මේ සොකර් එකෙන් කියලා නේද කිව්වේ? හරි සර්, හරි. මම හෙට මේක සම්බන්ධව නඩුවකට ඉදිරිපත් වෙනවා. මේක සර් කලින් බිඳිච්ච එකක් නෙමෙයි. ඒකට මං කම්ප්ලේන් කරලා තියෙන මේ වීදුරු මාරු කරලා නෑ සර්. වීදුරු කිසිම අවස්ථාවක මාරු කරේ නෑ. ඒ විදිහටම මේ තියෙන්නේ සර්. ඔබතුමාලාට ඕන නම් මම මේ ජනේලෙ මේ විදිහට අරින්නම්, මෙතනින් නිරීක්ෂණය කරන්න. ඔබතුමියම තියාගන්නකෝ. හරි හරි. ඒක උසාවියෙම හරි සර්, හරි. මං එකඟයි උසාවි නියෝග වලට මං එකඟයි. හරි. හරි. අපේ ගෙදර වීදුරු බිඳිච්ච එකට සර් අරගොල්ලෝ එන්න උවමනාවක් නෑනේ ඇත්තටම. ඒගොල්ලොත් දැන් ආවනේ සර් මෙතෙන්ට. අනිත් පාර්ශවය. මේක දන්වෝ පොලිසියෙන් මේ ඒක පාර්ශවිකව තමයි මේක මෙහෙම කරන්නේ. ඔව්. හරි සර්, හරි. උසාවි නියෝගයකට මම එකඟයි. උසාවිය මට යන්න කිව්වොත් මං යනවා. දුව මේක අරන්. අප්පච්චි.